මිනිස්සු තමන්ගේ රූප ලාවන්‍ය අරමුණු හැබෑ වෙනවා නම් ඒ වෙනුවෙන් ඕනම දෙයක් කරයි. හැබැයි යාලා දන්නේ නැහැ යාලා මේ පාවිච්චි කරන නිෂ්පාදන හදන්නේ කොහොමද? ඒ නිෂ්පාදනවල අඩංගු වෙන අමුද්‍රව්‍ය මොනවද කියලා මෙලෝ මලදානයක්. ඉතින් අන්න ඒ හින්දා අවසන් තපර වෙනකන් අපි ටික රැඳිලා ඉන්න. අද අපි කතා කරන්නේ රූප ලාවන්‍ය නිෂ්පාදන හදන්න යොදා ගන්න ඇඟ හිරිවැටෙන ජාතිය අමුද්‍රව්‍ය කිහිපයක් ගැන. අංක 1 ගොළුබෙලිසෙවල රැලි වැටුණු සම සිනිදු කරන්න සහ හානියට පත් වුණු සම සුව කිරීම වෙනුවෙන් නිර්මාණය කරන රූපලාවන්‍ය නිෂ්පාදනවල දකින ලැබෙන ප්‍රධාන අමුද්‍රව්‍ය සංගටයක් තමයි ගොළුබෙලි සෙවල. එම නැත්නම් ගොළුබෙලි ශ්ලේෂ්මල. ඔව්. නැවතම් පරීක්ෂණ දත්තයන්ට අනුව මේ ගොළුබෙල්ලන්ගේ ශ්ලේෂ්මල වලින් පුළුවන් වෙනවා අපේ සමේ තෙතමන ඇති කරන්නත් සමේ ඇති වූ තුවාල සුව කරන්නත්. හැබැයි මේ වගේ නිෂ්පාදනයක් පාවිච්චි කරනවා නම් ඔයා දැනගෙන ඉන්න ඕනේ මේ ගොළුබෙලි ශ්ලේෂ්මල වගේ හැමත් එක්ක කොයි විදියට ප්‍රතික්‍රියා කරයිද කියලා. අංක 2 පැස්පර බිත්තර කහමද. ඔව් සමේ ඇතම් බැක්ටීරියා වර්ධනය වීම වැළැක්වීමට සහ කුරුලෑ වලට එරෙහිව සටන් කිරීම වගේ හේතු වෙනුවෙන් නිර්මාණය කරන රූපලාවන්‍ය නිෂ්පාදනවලට විශේෂම සෙරම් මොයිස්චරයිසර් වගේ රූපලාවන්‍ය නිෂ්පාදනවලට යොදා ගන්න ප්‍රධාන අමුද්‍රව්‍ය සංගටකයක් තමයි මේ පැස්පර බිත්තර කහමද කියන්නේ. මේ පැස්පර බිත්තර කහමදම විශේෂයෙන් ගන්න හේතුව තමයි මේ කහමද තුල ඇති ප්‍රතිශුද්ධ ජීව ගුණාංග. ඒ කියන්නේ මේ වගේන් පුළුවන් මිනිසුන්ගේ කුරුලෑ සහ අනිකුත් සමේ රෝගවලට වඩා හොඳින් ක්‍රියා කරන්න. අංක 3 සැමන් ශුක්‍රාණු. ඔව් සමේ මරණ සෛල ඉවත් කර සම සුසිනිදු සහ වඩා දීප්තිමත් කිරීම වෙනුවෙන් නිර්මාණය කරන රූපලාවන්‍ය නිෂ්පාදනවලට අත්‍යවශ්‍යම වන ප්‍රධාන අමුද්‍රව්‍ය සංගටකයක් තමයි සාගර මත්සෙන්. ඒකිනුත් විශේෂම සැමන්. සැමන් වල ඇති සමට හිතකර ප්‍රෝටීන් සහ පෙප්ටයිඩ් වැනි ජෛව ක්‍රියාකාරී සංයෝග තමයි මේකට ප්‍රධානම හේතුව. හැබැයි මම මුලින්ම කිව්වේ සැමන් ශුක්‍රාණු කියලානේ. ඔව් සැමන් ශුක්‍රාණු භාවිතයෙන් සමේ වයස්ගත වීම වැළැක්වීමේ උත්සාහයන් රූපලාවන්‍ය කර්මාන්තයේ මෑතකදී අවධානය දිනාගෙන තියෙනවා. අංක 4 ඌරු කොලජන්. සම ආරක්ෂණය සඳහා වූ රූපලාවන්‍ය නිෂ්පාදන වලට යොදා ගන්න තවත් අමුද්‍රව්‍ය සංගටකයක් තමයි ඌරු කොලජන්. ඌරු කොලජන් කියන්නේ ඌරන්ගේ අස්ථි සම සහ සම්බන්ධක පටක වලින් ලබා ගන්න ප්‍රෝටීන් විශේෂයක්. මේව මිනිස් ශරීරයේ තියෙනවා. ඒ වගේම මේව මිනිස් ශරීරයේ ඇති කොලජන් වලට සෑහෙන සමානයි. ගොඩක් වෙලාවට ෆේස් ක්‍රීම් සහ ජෙලි වගේ නිෂ්පාදන වලට තමයි මේවා යොදාගන්නේ. සාමාන්‍යයෙන් මේවා නම් ඕනම කෙනෙකුට බය නැතුව ගන්න පුළුවන් සහ තරමක් ලාභදායී නිෂ්පාදන මාදිලියක් විදියටත් සලකනවා. ඉතින් මොකද හිතන්නේ මේ වීඩියෝයේ දෙවෙනි කොටසකුත් අරන් එන්නන්ද? හානම් අනිවාර්යෙන් අටින් කමෙන්ට් එකක් දාගෙන යමු. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුපම සුබ දවසක්. ජය වේවා.